නුගේගොඩ බහින අය ඉන්න නම් ඉස්සරහට එන්න. හරි ඔක්කොම ඉස්සරහට එන්න කියන්න. ඔයගොල්ලෝ කීයේ බලන්න හෝමාගම පිටකොටුව බස් එක. ආස ඉතින්. ලංකාවේ වැඩිම වේගෙන් යන පාර තමයි හෝමාගම පිටකොටුව කියන්නේ. ආ යනවා ඉතින් මාල්ගමින් එහාට ගියාට පස්සේ ජෙට් එක වගේ තමයි. තප්පර කීපයක් ඇතුලේ හරිම තීරණ ගන්න ඕන ඉතින්. ඒක තමයි පළපුරුද්ද කියන්නේ. ඇත්ත බස් එකක් අරන් යනවට වඩා ගේමක් තියෙනවා ගේම් එක ගන්න එක. මේකේ ඉන්නේ ඩ්‍රයිවර් නැති වාහන. ඇත්ත බස් එකේ නම් අනික ලොකු ස්ටීරින් එකක් තියෙනවා. මේකේ තියෙන්නේ බෝතල් මූඩියක් විතර ස්ටීරින් එක. අල්ලගෙන යන්න. ඔය බේරවනේ ලොරි එහෙම දාන විදිය. මෙන්න මෙතනින් දාමු, මෙතනින් ළඟයි. 138 බස් වලට වන් වේද කලර් ලයිට්ද එව්ව අදාළ නෑ, යන්න විතරයි ඕනි. වෙලාවට යන්න තිබ්බනම් ඇති.